ගෞරවනීය අරහතුන් වහන්ස වසර 1800 ගණනක් වැළිලා තිබුණු නිවැරදි බුද්ධ ධර්මයේ මූල ධර්මය න්‍යාය ධර්මයේ අපට වටහා දුන් ඔබ වහන්සේට ඉදුක් නිරෝගී සුවය අදිෂ්ඨාන කරනවා ඒ වගේම මෙතන සිටින අපි සියලුම දෙනාත් මේ ධර්මයේ මෙතෙක් පුරාවට ඇසූ සියලු දෙනාත් අපි භාග්‍යවන්ත විදිහට අපි දකිනවා ඉදිරියටත් ඒ දේ ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා එම අදිෂ්ඨාන කරනවා ආ ප්‍රාර්ථනා කිරීමක් බුද්ධ දේශනාවට බැරිදී ඔව් සමාවන්න හරතුන් වහන්ස කමා කරසෙක්වා මගේ ගැටලුව තමයි ඔබ වහන්සේ ඉතාම පැහැදිලි විදිහට මෙම සූත්‍රයේ සබපරයය සූත්‍රයේ කෙටියෙන් ඉතා ලැබිලා තියෙන කාලය හැටියට දේශනා කරලා වටහා දුන්නා ඒ අනුව අකුසල ධර්ම දස අකුසල් වලින් වැළකී සිටීමත් ඉන්ද්‍රිය සංවරයත් තමයි අපිට කුසලය වඩා වර්ධනය වන දේවල් අපි ආනය කරනවා අකුසල් ධර්ම පාන කරනවා ඒක තමයි කියා දුන්නේ මට තියෙන ගැටලුව තමයි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ අර සරිපුත්ත මහා රහතන් වහන්සේත් අර අපේ පන්සිල් වල තියෙන පානාතිපායයක පටිවිරහිතෝ අර්ථයෙන් කාමේස අදින්නාදානා පටිවිරහිතෝ අර්ථයෙන් කාමේස මිච්ඡාචාරා පටිවිරහිතෝ අර්ථයෙන් විග්‍රහ කරා නමුත් සුරාමේරය මජ්ජපම දට්ටාන කියලා අපි දැනට අදහන පන්සිල් වල අදහන වැඩිපුරක් අද දේශකයන්න් වහන්සේලා සම්මත පන්සල් වල අපි උපන්දා ඉඳන් අදහන පන්සිල් වල ඒක වෙනස් විදියට වෙනක් වෙන් කර විග්‍රහ කරේ නැහැ මම හිතන විදියට ඒක ඉන්ද්‍රිය සංවරයට ආයත් වෙන්න ඕන මාන වර්ධනම් ඔබ වහන්සේ මාව නිවැරදි කරන්න ඒක මම ධර්මයත් එක්ක ඉතිහාසයත් එක්ක බලපුවාම මම මේ ඉගෙනගත් අහලා තියෙන මේ ඉතිහාසය වලින් එය බුදුන් වහන්සේගේ වහන්සේ විසින් යක්ෂ ගෝත්‍රිකයන්ට බුද්ධ ශ්‍රාවකයන්ට බුද්ධ පිරිසට හිරිහෙර කරන නිසා මේ අර්ථයෙන්වත් ඒ වැළක්වා ගැනීම සඳහා වේරමණී අර්ථයෙන් දේශනා කරපු නිසාද එහෙම වෙලා තියෙන්නේ ඒ පිළිබඳ ඉතිහාසය සහ මේ අපි දැන් එහෙම පන්සිල් පද පන්සිල් රැක්වොත් පන්සිල් පද කරොත් අපි සංඝ ભેදයට අහු වෙනවද කියන එකත් ගෞරවයෙන් වටහා දෙන්න ඉල්ලා පන්සිල් රැකීම හෝ පන්සිල් සමාදානීය වීම හෝ පන්සිල් දැනගෙන පන්සිල් ගැනීම හෝ අටසිල් ගැනීම හෝ සාමණේර සිල් ගැනීම හෝ උපසම්පදා සිල් ගැනීම හෝ සංඝ ભેදයකට අහු වෙන්නේ නැත පාපයක් අකුසලයක් වෙන්නේ නැත එහෙමයි ඒක යන් සමාදානං තං වතං එහෙමයි ඒක වතක් රැකීම පමණයි තේරුණාද වත රැකීම පැවැත්ම පවත්වාගෙන යන්නට උපකාර වන දියක් යන් සමාදානං තං වතං සංවරට්ඨේන සීලං මේ සංවරය සිව්පසය ප්‍රතිසංවරය ඉන්ද්‍රිය සංවරය අපි තුල ඇති කරගන්න ඕන සංවරය ඇති කරගත්තොත් කුසලයේ වඩා වර්ධනය වෙනවා මගඵල නිවන ලබනවා දැන් ඔබේ පළවෙනි ප්‍රශ්නේ අර දැන් පානාතිපාතා අදින්නාදානා කාමීන් සුමිච්ඡාචාරා ඊට පස්සේ මුසාවාදා ඊට පස්සේ කියනවා මොකද්ද සුරාමේරය රාමේර සුරාමේරය කියන්නේ රාමේර දැන් මේක මේ රාමේර කිව්වේ දැන් ඔය මුල් කියලා මුල් තුන කිව්වා අය කාය සමාචාරන් තුන පානාතිපාතා අදින්නාදානා කාමී සුමිච්ඡාචාරා කිව්වා වචී සංකාර වලින් එකයි ගත්තේ එහෙමයි වචී සංකාර වලින් එකයි ගත්තේ මනෝ සංකාර අර දැන් අද සේවිතබ්බා අසේවිතබ්බා ධම්මපරියායේ මනෝ සංකාර එකක්වත් පන්සිල් වල වෙනම නැහැ. ඒ වගේම චිත්තූපපාදං, දිට්ඨිපටිලාභං, සංඥාපටිලාභං, අත්ථභාවපටිලාභං එකක්වත් නැහැ. ඔය සියලුම දේ එකතු කළා මේ රහමෙර. රහමෙර හැටියට ඔය එකතු කළා එක සිල්පදයකින් බුදුහාමුදුරුවෝ කිව්වේ ඔය කියපු සියලුම දේ එකතු කළා තමයි මේ විරමණය වැළකීම. රහමෙර. මේක රාරක්කු බීමක් එහෙම නෙමෙයි. රාමිර රාමිර කිව්වේ මාගදී භාෂාවේ වචන දෙකක් මේ රාගයෙන් මත් වීම දේශයෙන් මත් වීම මෝහයෙන් මත් වීම බලයෙන් මත් වීම කුලයෙන් මත් වීම නිලයෙන් මත් වීම බලයෙන් දානෙන් රූපෙන් මේ මත් 21ක් තියෙනවා මේ 21ෙන්ම මිදී නිදහස් වීම ඔය සුරාමේරේ මජ්ජපමා දට්ටාන නැතුව මේ රාරකු කතාව පස්සේ හදාගත්ත දියා එහෙමයි සෝනස් එදා බුදුහාමුදුරන්ගේ කාලේ රාරකු බිව්ව මිනිසුත් ආවා දැන් අර මොන ශාක්‍යද
සක්කපාණි මොකද සාක්‍ය කාවණි හොඳට අරකු වීලා ඒ පුද්ගලයාත් බුදුහාමුදුරුවෝගාවට ඇවිල්ලා බණ අහලා සෝතාපන්න ඵලයට පත් වුණා. එහෙමයි සමනස. වර්තමානයේ ඒ නිසාම දැන් බීපු කෙනෙකුට එන්න එපා කියලා වගේ කියලා දෙන්න අර ධර්මයේ මිනිස්සු. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. එහෙමයි සමනස. ඔබ අතර දැන් මේ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තියෙන්නේ වැරදි පාරේ යන මිනිස්සුන්ට ඒ වැරද්දෙන් මුදවා නිදහස් කරගෙන හරි පාර පෙන්වන්න. එහෙමයි සමනස. අර දුග්ගහිතන් දුග්ගහිතන් ධාරයේ තබ්බා සුග්ගහිතන් සුග්ගහිතේ ධාරිත්වා. ඒක නිසා දුගතියෙන් දුගතියට යන පාර පෙන්නලා දීලා ඒක වැරදි බව සුගතියෙන් සුගතියට යන පාර මතු කළා පෙන්නලා දෙන්නයි මේ බුද්ධ ධර්මයේ තියෙන්නේ. දැන් අපිට මේ සුගතියෙන් සුගතියට යන මිනිසුන්ට තවත් බණ කියන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ දන්නවා මේ සුගතිය. අපිට කරන්න ඕන මේ දුගතියෙන් දුගතියට යන මිනිසුන්ව ඒකෙන් බේරගෙන ඒක තියෙන වරද පෙන්නලා දීලා මේකෙන් ඔයගොල්ලන්ට ලැබෙන කර්මයේ විපාකයේ ප්‍රතිසන්දීම පෙන්නලා දීලා ඒකෙන් මුදවා ගන්න. ඒක නිසා මේ දෙගොල්ලන්ටම මිනිස්සුය හැටියට ඔබ තාම දන්නේ නැහැ මොකද්ද මේ කුසලය අකුසලය. ඔබ දන්නේ ඔබට උගන්වලා තියෙන්නේ ඉගෙන ගන්න තියෙන්නේ පිනපව. පිනපව ගැන මේ ධම්මපරියායේ මේ තියරි එකේ එකම වචනයක්වත් පින ගැන හෝ පව ගැන කියලා නැහැ. කියලා තියෙන්නේ හැම වෙලේම ඔය සියලු තැන්වල කුසලය අකුසලය. ත්‍රිපිටකයේ හැම සූත්‍රයකම තියෙන්නේ කුසලය අකුසලය මිසක් පින පව ගැන යම් යම් තැන්වල තියෙනවා. ත්‍රිවිධ පුණ්‍යක්‍රියා සූත්‍රයේ හැම පින පව තියෙනවා. හැබැයි පිනවත් වෙන්නේ සුගති ලෝකෙට කාම ලෝකෙට යන්නේ manussත්ව ප්‍රතිලාභයක් ලබන්න පින අවශ්‍යයි. නිවන් දකින්න පිනෙන් බෑ. පිනෙන් එහා ගියේ කුසලයක් බවට කිං කුසල ගවීසි කිං සත්‍ය ගවීසි කරන්න ඕනේ. ඒක නිසා පින උපකාර වෙනවා මේ සුගතියකට එන්න මනුස්ස ලෝකෙට එන්න මිනිසෙක් වෙන්න මේ ආයු බර මේ ප්‍රඥාව ලැබෙන්න. ඊට පස්සේ ප්‍රඥාව ලැබුණාට පස්සේ මේ කුසලය තේරුම් අරගෙන කුසලස්ස උපසම්පදා කළොත් මගපල් ලැබලා මේ දුක් පැවැත්මෙන් සදාටම සාමුලින්ම මිදී නිදහස් වෙනවා. ඔබ වහන්සේ නිදුක් නිරෝගී සේවය අධිෂ්ඨාන කරනවා.